ඒක රෙකෝඩ් කරගන්න බේත් කීපයක් මං කියලා දෙනවා. ඒක රෙකෝඩ් කරගන්න. ලෙඩක් තියෙනවා නම් ඒගොල්ලන්ට තම්බලා බොන්න. ගෑස්ට්‍රික් තියෙනවා නම් ගෑස්ට්‍රික් වලට කටු අනෝදා කොළ 10ක් විතර ඊනිවට කපලා වතුර අඬු කෝප 10 දාලා දෙකට හින්දලා උදේට හවසට බොන්න. එතකොට ගෑස්ට්‍රික් නිෂ්ඨාවට හොඳ වෙනවා. ඊළඟට මේ දනිස්සේ ආපදා හැම තියෙනවා නම් අපේ අම්මලාට දනිස්ස රිදෙනවා නම් ඇට මිදුළු ගෙවිලා තියෙනවා නම් කතුරු මුරුංගා කොළ කිරි හොද්ද හදලා කන්න සතියකට 3 සැරයක් විතර සති 8ක් විතර කනකොට දනිස්සේ ආපදා හොඳ වෙනවා. පවුලේ කාට හරි සීනි තියෙනවා නම් උළුහාල් සුදු ලුණු ගම්මිරිස් ග්‍රෑම් 20 20 අරගෙන වතුර පත 8කට හින්දලා උදේට හවසට බොන්න සීනි නිෂ්ඨාවට හොඳ වෙනවා. මාස දෙකක් බිව්වොත්. සමහරට අපේ අම්මලාට එහෙම සීනි 300ට වගේ එහෙම තියෙනවා නම් ශේපාලිකා මල් ඒ පැත්තේ තියෙනවද දන්නේ නැද්ද? තියෙනවා. ශේපාලිකා මල් හෝදලා වේලලා වැටෙන ඒවා අහුලලා හෝදලා වේලලා ශේපාලිකා මල් 10ක් හැන්දෑවේ වතුර විදුරක දාලා තියලා පෙරලා උදේට බොන්න. එතකොට සීනි සම 100ට බහිනවා. සම 200ට 300ට තියෙන ඇත්තෝ ඉන්නවනම් ක්ෂණික ප්‍රතිකාරයක් ශේපාලිකා මල් වතුරේ දාලා තියලා පෙරලා උදේට වතුර ටික බොන්න. සීනි ඒකටවත් හොඳ වෙනවා සුමාන දෙකක් තුනක් බිව්වා නම්. ඊළඟට කාට හරි හાર્ට් ඇටැක් එහෙම තියෙනවා නම් හෘදයාබාධ පවුලේ කාට හරි හැදෙයි කියලා චකිතයක් තියෙනවා නම් ඔබතුමියට එහෙම නෙල්ලි තියෙනවා. අපිට නෙල්ලි ගස් විතරයි ගෙඩි නෑ. නෙල්ලි ගෙඩි 6ක් විතර බ්ලෙන්ඩර් කරලා වතුර අනුකූප භාගයක් දාලා මිරිකලා මී පැණි තේ හැන්දක් දාලා බොන්න උදේට උදේට මාසයක් බිව්වා නම් අපි කාටවත් හાર્ට් ඇටැක් හැදෙන්නෙම නෑ. හાર્ට් ඇටැක් හැදිලා තියෙන අය ඉන්නවා නම් ඒගොල්ලන්ටත් ඒ නෙල්ලි ඉස්මට මී පැණි දාලා බොන්න දෙන්න හෘදයාබාධ ඉක්මනට හොඳ වෙනවා. ඒකත් මම හොයාගත්ත බේතක් ගොඩාක් වටිනවා. දැන් 8000ක් විතර හොඳ වෙලා තියෙනවා හෘදයාබාධ තියෙන අය. ඒ නිසා හાર્ට් ඇටැක් තියෙනවා නම් ඒ ටික ඒ ලෙඩ්ඩුන්ට අපි නමු නෙල්ලි ගෙඩි 6ක් විතර බ්ලෙන්ඩර් කරලා වතුර අනුකූප භාගෙ දාලා මිරිකලා මී පැණි තේ හැන්දක් දාලා බොන්න උදේට උදේට මාසයක් බිව්වා නම් හાર્ට් ඇටැක් හැදෙන්නෙම නෑ. ඊළඟට කාට හරි කොලෙස්ටරෝල් තියෙනවද? කොලෙස්ටරෝල් තියෙනවා නම් කුඹුක් පොත්තක් තම්බලා බොන්න සතියට එක දවසයි සති 3යි. කුඹුක් පොත්තක් සමහරට මේ පතක් අරගෙන ඒක වතුර අනුකූප 10 දාලා දෙකට හින්දලා උදේට එකයි හවස එකයි බොන්න කොලෙස්ටරෝල් තියෙනවා නම් සති 3කින් නිෂ්ඨාවට හොඳ වෙනවා. ආයේ ජීවිතේට හැදෙන්නෙත් නෑ. ඒ නිසා කොලෙස්ටරෝල් තියෙන අය ඉන්නවා නම් එහෙම පාවිච්චි කරන්න කුඹුක් පොත්තක් තම්බලා වතුර බොන්න. ඊළඟට කාට හරි අල්සර්ස් එහෙම තියෙනවා නම් මූල රෝග නැති කෙනෙක් නෑ. ගේ කුරුල්ලට මූල රෝග හැදෙන්නේ නෑ කියනවා. අපි මිනිස්සු වශයෙන් අපි කාටත් මූල රෝග හැදෙනවා. ඒගොල්ලන්ට කොහිල කරටි රතු ලූණු ගොටු කොළ, කොහිල කරටි රතු ලූණු ගොටු කොළ එක තැනම අරගෙන කොටලා මිරිකලා වතුර තුන් කාලක් විතර දාලා මිරිකලා ඒ ඉස්ම හීනටි හාලෙන් කැඳ හදලා බොන්න උදේට උදේට අර්ශස් නිෂ්ඨාවට හොඳ වෙනවා මාසයක් බිව්වා නම්. ඊළඟට අපේ දූලා පුතාලාට මේ නළලේ සෙම තියෙනවා නම් කොල්ලුයි සුදු ලුණුයි තම්බලා වතුර බොන්න දෙන්න. ඔන්න අපේ දූලා පුතාලාට සෙම හොඳ වෙනවා. ඉතින් ගොඩාක් මම රෙකෝඩ් කරගන්න කිව්වෙත් ඔක මතක තියාගන්න පුළුවන් නේ. ඊළඟට කාට හරි අපේ දූලා පුතාලාට බුද්ධිය.